Hello hello boys and girls. ඉතින් මොකද වෙන්නේ කොල්ලෝ කෙල්ලෝ කට්ටියටම ඔන්න ඉතින් අදත් අරන් ඇවිල්ලා තියෙනවා හේෂා වයිඩ් YouTube channel එකෙන් ගෙන තවත් එක සුපිරිම සුපිරි upcoming duet update video එකක්. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන ඉතින් අපේ සර්වර් එකට ඉස්සරහට එන්න තියෙනවා තවත් සුපිරිම සුපිරි පරණම පරණ ඉවෙන්ට් සෙට් එකක්. ඉතින් ඒ ඉවෙන්ට් සෙට් එකම බලන්න තමයි ඉතින් ඔන්න යන්නේ. ඉතින් හේෂා වයිඩ් YouTube channel එකෙන් ඉතින් කියන තවත් එක සුපිරි සුපිරි upcoming duet update video එකක්. ඉතින් හරි ඉතින් මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඉතින් වීඩියෝ එකට යන්න කලින් channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා comment එකක් දාලා පුළුවන් තරම් ඔයාලගේ යාළුවන්ටත් මේ වගේ වීඩියෝ බලන්න ෂෙයා කරන්න කියලා මතක් කරනවා. එහෙනම් ඉතින් අද අපි අරන් ආපු වීඩියෝ එකට. හරි ඉතින් ඔන්න ඉතින් අපිට චැප්ටර් 2 එකේ ආපු මෙන්න මේ ෆුට්බෝල් බන්ඩල් සෙට් එක ඉතින් ඔන්න ඔය පාරක් ඉතින් අපේ සර්වර් එකට එන්න තියෙනවා. ඉතින් ඒත් එක්කම ඔන්න ඉතින් ලොල් ඉමෝට් එක ඉතින් ඔන්න අපේ පාරක් ඉතින් අපේ සර්වර් එකට එන්න තියෙනවා. ඉතින් ඒකේ කන්ෆර්ම් ඩේට් එකත් මං ඉතින් අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒත් එක්කම ඔන්න ඉතින් ලබන මාසෙ ඉතින් පටන් ගන්න ඉතින් සුපර් සුපරි බඩ් මුල් බන්ඩල් ඉවෙන්ට් සීරීස් එකත් ඔන්න ඉතින් මං ඉතින් අද මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් හරි ඉතින් බනි බන්ඩල් ඉවෙන්ට් එක ඉතින් මේ විදිහට එන්න තියෙනවා. අපේ ඉවෙන්ට් එකත් කොහොමද එන්නේ කියලා අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් අපේ සර්වර් එකට ඉතින් ඉස්සරහට එන්න තියෙන සුපිරි සුපිරි බනි බන්ඩල් ඉවෙන්ට් එක ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් පරණ ආපු ඉතින් බනි බන්ඩල් හතරම ඕන ඉතින් ආය පාරක් ඉතින් අපේ සර්වර් එකට රිටර්න් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඉතින් යුනිවර්සල් ටෝකන් වල තමයි ඉතින් ඔන්න එන්නේ. ඉතින් යුනිවර්සල් ටෝකන් රිනිව් එකක් විදිහට ඉතින් ඔන්න අපේ සර්වර් එකට බනි බන්ඩල් ඉවෙන්ට් එක ඉතින් එන්න තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්ක මෙන්න මේ විදිහට අලුතෙන් ඩිසයින් වෙන බනියත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ඉතින් මේ බනි බන්ඩල් සෙට් එකම ඉතින් ඔන්න එන්නේ ජූලි මාසේ හරියටම ඉතින් 11 වෙනිදා පාන්දර 1:15 ඉතින් ඔන්න අපේ සර්වර් එකට එනවා. ඉතින් කියන්නේ මේ මාසේ හරියටම 11 වෙනිදා පාන්දර 1:15 ඉතින් ඔන්න ඉතින් යුනිවර්සල් ටෝකන් රිනිව් ඉවෙන්ට් එක විදිහට ඔන්න අපේ සර්වර් එකට එනවා. ඉතින් අනිවාර්යෙන් ඉතින් මේ බනි බන්ඩල් එක එනවා නම් ඉතින් ඔයාලට ඉතින් ජෙම් 5000 6000ක්වත් තියාගන්න. ඉතින් මෙතන එක බනි බන්ඩල් එකක්වත් ගන්න. ඉතින් අනිවාර්යෙන් යුනිවර්සල් ටෝකන් ඉතින් කොහොමද 500කට වගේ තමයි ඉතින් එක බන්ඩල් එක එක්ස්චේන්ජ් කරන්න එන්නේ. ඉතින් Oh my God! Wow! හරි ඉතින් ඔයාලට මෙන්න විදිහට බලන්න පුළුවන් 2024 ඉතින් අපි රිටර්න් වෙච්ච ඉතින් චැප්ටර් 2 එකේ ආපු ඉතින් ෆුට්බෝල් බන්ඩල් සෙට් එක ඉතින් ඔයාලට මේ විදිහට බලන්න පුළුවන්. ඉතින් අන්න ඒ බන්ඩල් සෙට් එක ඉතින් ඔන්න ඉතින් මේ මාසෙ ඉතින් අපිට ගරීනා එක රිටර්න් කරනවා කියලා කියනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් ඒ බන්ඩල් සෙට් එක ඉතින් ආය පාරක් ඔන්න රිටර්න් කරනවා. ඉතින් මේ කන්ෆර්ම් ඩේට් එක තමයි ඉතින් ජූලි මාසේ හරියටම 17 වෙනිදා. ඒ කියන්නේ මේ මාසේ හරියටම 17 වෙනිදා පාන්දර 1:15 ඉතින් ඔන්න අපේ සර්වර් එකට මෙන්න මේ බන්ඩල් සෙට් එක ඉතින් එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් මේකේ අලුතෙන්ම ඩිසයින් වෙන බන්ඩල් එක ඔන්න මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ඉතින් යුනිවර්සල් ටෝකන් 250 300ක්වත් තියාගෙන ඉතින් මේ බන්ඩල් එක ගන්න ඉතින්. හරි ඉතින් කොල්ලනේ ඔන්න ඉතින් ඔයාලා පුන පුනා බලා සිටපු ඔන්න ඉතින් ලොල් ඉමෝට් එක ඔන්න ඉතින් අපේ සර්වර් එකට දැන් ඉතින් 100%ක් නෙමෙයි 1000%ක්ම කන්ෆර්ම් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඉතින් ඉමෝට් රොයල් එකක් විදිහට ඉතින් ලක් රොයල් එකක් විදිහට ඉතින් ඔන්න අපේ සර්වර් එකට එනවා. ඉතින් මේකේ කන්ෆර්ම් ඩේට් එක තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් හරියටම ඉතින් ජූලි මාසේ 20 වෙනිදා පාන්දර 1:15 ඉතින් ඔන්න ඉතින් මේ ඉමෝට් එක අපේ සර්වර් එකට එනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඒත් එක්කම අලුතෙන්ම ඩිසයින් වෙන ඉතින් ඩුවෝ ඉමෝට් එක ඔයාලට මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. අලුතෙන්ම ඩිසයින් වෙන ඩුවෝ ඉමෝට් එකත් එක්ක තමයි ඉතින් ඔන්න ලොල් ඉමෝට් එක ආය පාරක් ඉතින් අපේ සර්වර් එකට එනවා. ඉතින් මේ මාසෙ ඉතින් 17 වෙනිදා ඔන්න ගන්න කට්ටිය ඉතින් ගන්න කොල්ලෝ දැන් ඉතින් ජෙම් 4000 5000ක්වත් රෙඩි කරගෙන තියාගන්න. ඉතින් මේ ලොල් ඉමෝට් එකට ආස කොල්ලෝ කෙල්ලෝ ඉන්නවනේ. ඉතින් මං දන්නවා ගොඩක් කොල්ලෝ කෙල්ලෝ මේ ඉමෝට් එකට ආස හින්දා ඉතින් අනිවාර්යෙන් මේ ඉමෝට් එකත් ගනී කියලා ඔන්න ඉතින් මං ඔයාලට ඉස්සෙල්ලා වීඩියෝ එකකින් අරන් ඇවිල්ලා තිබ්බ මෙන්න මේ ස්කයි ඩ්‍රයිවර් එක ඔන්න ඉතින් අපේ සර්වර් එකට එනවා කියලා ඔන්න ඉතින් ඒත් එක්කම දැන් කන්ෆර්ම් ඩේට් එකක් ඉතින් ඇවිල්ලා තියෙනවා. ඉතින් ජූලි මාසේ 8 වෙනිදා පාන්දර 1:15 වෙද්දින් ඔන්න ඉතින් හරියට ඉතින් මෙන්න මේ සුපර් සුපරි ලෙජන්ඩරි ඇනිමේෂන් එකක් තියෙන ස්කයි ඩ්‍රයිවර් එක ඉතින් ඔන්න අපේ සර්වර් එකට එනවා. ඉතින් 100%ක්ම ඉතින් කන්ෆර්ම් ඉතින් හරි ඉතින් ඒත් එක්ක මෙන්න මේ ෆිස්ට් එක ඉතින් ඔයාලට බලන්න පුළුවන්. මේ ෆිස්ට් එකත් ඉතින් හරියටම ඉතින් ජූලි මාසේ 15 වෙනිදා පාන්දර 1:15 වෙද්දින් අපේ සර්වර් එනවා. ඒ කියන්නේ මේ මාසේ 15 වෙනිදා පාන්දර 1:15 වෙද්දින් මෙන්න මේ ෆිස්ට් එකත් ඕන ඉතින් අපේ සර්වර් එකට එනවා. ඉතින් ගන්න කට්ටිය දැන් ඉතින් GM 1500 1600ක්වත් රෙඩි කරගෙන තියාගන්න. හරි ඉතින් ඔන්න ඒත් එක්කම බලා ගන්න පුළුවන් ඊළඟ මාසේ අපිට එන්න තියෙන සුපරි සුපරි බඩ්මුල් බන්ඩල් ඉවෙන්ට් සීරීස් එකත් එක්ක ඉතින් ඔන්න අපිට එන්න තියෙනවා සොම්බි සමුරායි බන්ඩල් එක ඔයාලට මෙන්න විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ බඩ්මුල් බන්ඩල් ඉවෙන්ට් සීරීස් එකත් එක්ක ඉතින් සොම්බි සමුරායි බන්ඩල් එක ඉතින් ඔන්න ඊළඟ මාසෙ ඉතින් ඔන්න අපිට එනවා කියලා කියනවා. ඉතින් තාම හරියටම කන්ෆර්ම් වෙලා නෑ. ඉතින් 90ක් විතර කන්ෆර්ම්, හරි ඉතින් 100%ක්ම කන්ෆර්ම් නෑ. ඉතින් මේ ඉවෙන්ට් එක ඉතින් මේ විදිහට එනවා නම් මං අනිවාර්යෙන් මගේ channel එකෙන් ඉස්සරහට ඉතින් ඔයාලට වීඩියෝ එකක් අරන් එන්න. ඉතින් ඔයාලට ඒත් එක්කම මෙන්න මේ විදිහට බලන්න පුළුවන් අපේ සර්වර් ඉස්සරහට එන සුපිරි සුපිරි බඩ්මුල් බන්ඩල් එක සෙට් එක. ඉතින් මේ ඉවෙන්ට් එක හරියට වෙන කන්ෆර්ම් ඩේට් එකත් මං ඔයාලට ඉස්සරහට අරන් එන්නම්. ඉතින් හරි ඉතින් ඔයාලට මෙන්න මෙතන බලන්න පුළුවන් අපේ සර්වර් එකට තවත් ඉස්සරහට එන්න තියෙන සුපර් සුපරි බන්ඩල් සෙට් එක ඉතින් ඔයාලට මෙන්න මේවා බලන්න පුළුවන් රින් ඉවෙන්ට් එකට ඉතින් එන්න තියෙනවා. මෙතනින් ඉතින් බන්ඩල් දෙක තුනක් ඉතින් මෙන්න මේ බන්ඩල් සෙට් එක ඉතින් අපේ සර්වර් එකට කලින් ආපු බන්ඩල් සෙට් එක ඉතින් ඔන්න ආය පාරක් ඉතින් රිටර්න් වෙනවා. ඉතින් මෙන්න මේ අලුත් බන්ඩල් එකත් එක්ක ඉතින් ඔන්න ආය පාරක් ඉතින් රිටර්න් වෙන්න තියෙනවා. ඉතින් මෙන්න මේ බන්ඩල් සෙට් එක ඉතින් හරියට ඉතින් මේ ඉවෙන්ට් එක නම් ඉතින් අපිට තාම කන්ෆර්ම් ඩේට් එක නෑ. ඉතින් කන්ෆර්ම් වෙලා තියෙන හැබැයි මේ ඉවෙන්ට් එක එනවා කියලා. මේ ඉවෙන්ට් එක එන්නේ ඉතින් හරියටම කියනවනේ ඉතින් අගෝස්තු මාසයේ තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ ඉවෙන්ට් එකත් එන හරියම ඩේට් එක ඉතින් මගේ channel එකෙන් ඉතින් හරියටම අරන් එන්නම් කන්ෆර්ම් ඩේට් එක ඉතින් ඔයාලට බලන්න පුළුවන් යුනිවර්සල් ටෝකන් 500ක් 600ක් වෙනවා. ඉතින් ඔයාලට මෙතනින් බන්ඩල් එක එක්ස්චේන්ජ් කරගන්න ඉතින්. Oh my God! Wow!. හරි ඉතින් කොල්ලනේ, ඔන්න ඉතින් අද අරන් ආව හේෂාවට ඉතින් අපිට මේ මාසේ හා ඉතින් ලබන මාසේ එන්න තියෙන සුපිරිම සුපිරි ඉවෙන්ට් සෙට් එකම ඔන්න ඉතින් අප්කමින් ඉවෙන්ට් අප්ඩේට් වීඩියෝ එකකින් අද අරන් ආවා ඉතින්. හරි ඉතින් ඔන්න ඒත් එක්කම කොල්ලෝ මාස ගණන් ඉතින් බලන් හිටපු, අවුරුදු ගණන් මාස ගණන් ඉතින් බලන් හිටපු ඉමෝට් එක ඉතින් ඔන්න අපිට සර්වර් එකට ළඟදී වෙන්න තියෙනවා. ඒ තමයි ඉතින් ලොල් ඉමෝට් එක ඔන්න ඉතින් මේ මාසේ 20 වෙනිදා හරියට පාන්දර 1:15 ඉතින් ඔන්න ඉතින් ලොල් ඉමෝට් එක අපේ සර්වර් එකට ලක් රොයල් එකක් විදිහට ඉතින් එනවා. ඉතින් ගන්න කට්ටිය ඔන්න ඉතින් ජැම් ඉතින් ඩයමන්ඩ් එක රෙඩි කරගෙන තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් ගොඩක් කොල්ලෝ ඔයගොල්ලෝ ඉතින් මේ ඉමෝට් එක ගනී කියලා ඉතින් මං හිතනවා. හරි එහෙනම් ඉතින් තවත් මේ වගේ ඉස්සරහට ඉතින් සුපිරි සුපිරි අප්කමින් ඉවෙන්ට් අප්ඩේට් වීඩියෝ එකකින් හරි ඉතින් ඉවෙන්ට් කවර් කරන වීඩියෝ එකකින් හරි හම්බ වෙමු. ඉතින් මගේ චැනල් එකට අලුත් කෙනා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා පුළුවන් තරම් ෂෙයා වෙන්න. එහෙනම් මං අදට මං ගිහලා යනවා හැමෝටම ජය වේවා.